Hello guys. හැමෝම සාදරයෙන් පිළිගන්නවා ResourceICT YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ pixel density කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමෝටම මතක් කරනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, like එකක් දාන්න වීඩියෝ එකට, comment එකක් දාන්න, වීඩියෝ එක අනිත් යාළුවන්ටත් share කරන්න කියලා ඔයගලන්ගෙන් ඉල්ලනවා. හරි, අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ pixel density එක ගැන. මුලින්ම කියන්න ඕනේ මොකක්ද මේ pixel density කියන්නේ කියන එක. එතකොට pixel density is a calculation that returns the number of physical pixels per inch on a screen or display of a device. එතකොට device එකක screen එකක තියෙන number of pixels per inch එක inch එකක් ඇතුලේ එක අඟලක් ඇතුලේ පෙන්නන pixels ප්‍රමාණයට තමයි අපි කියන්නේ pixel density කියලා. මේක device එකේ size එක අනුව change වෙනවා. සා device එකෙන් device එකට මේක change වෙන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට මේ තියෙන image එකේ මෙතන දකින්න පුළුවන් 10 ppi per pixels per inch is 10 ppi. එතකොට මෙතන එක අඟලක් ඇතුලේ තියෙන pixels ප්‍රමාණය අඩුයි. නමුත් මෙතනට ගියාම 20 ppi වලට ගියාම එක අඟලක් ඇතුලේ තියෙන pixels ප්‍රමාණය වැඩි කියන එක ඔයාලට පැහැදිලිව පේනවා. එතකොට pixel density එක කියලා කියන්නේ එක අඟලක් ඇතුලේ per inch එක අඟලක් ඇතුලේ තියෙන pixel ප්‍රමාණය. right. අපි ඊළඟට කතා කරමු pixel density එක හොයන්නේ කොහොමද කියන එක. මම මෙතන අරගෙන තියෙනවා display එකක්. මේ display එකේ horizontally 20.5 inches තියෙනවා vertically 12.5 inches තියෙනවා. එතකොට මේක pixels වලින් කිව්වොත් 1920 pixels තියෙනවා horizontally, vertically 1080 pixels තියෙනවා මෙතන. අපිට හොයන්න ඕන නම් total number of pixels අපිට පුළුවන් 1920 වලින් 1080 multiply කරන්න. මේ දෙක multiply කරාම ඔන්න අපිට හොයා ගන්න පුළුවන් total number of pixels on this display. ඊළඟට මේ display එකේ total area එක හොයා ගන්නත් ඕනේ අපි. එතකොට කොහොමද අපි හොයාගන්නේ total area එක display එකේ? මේකේ horizontal length එක inches වලින් තියෙන්නේ. ඒත් එක්කම vertical length එකත් inches වලින් තියෙන්නේ. එතකොට මේ දෙක multiply කරාම අපිට එනවා total area of the display in square inches. එතකොට pixel density එක හොයාගන්න නම් අපිට කරන්න තියෙන්නේ total number of pixels වලින් total area of the display divide කරන්න. සරලවම කිව්වොත් 1920 into 1080 divide by 20.5 inches into 12.5 inches. ඔන්න ඔය විදිහට තමයි අපි සරලවම pixel density එක calculate කරන්නේ. ඊළඟට resolution versus pixel density. මොකක්ද මේ resolution එක සහ pixel density එක කියන්නේ කියලා මේ දෙන්නගේ difference එක තමයි කතා කරන්න යන්නේ. සමහර කට්ටිය හිතන් ඉන්නවා මේ resolution එකයි pixel density එකයි කියන්නේ එකම දේ කියලා. නමුත් මේක concepts දෙකක්. Resolution is a measure of how many pixels a display can show at a time. එක display එකක කොච්චර pixels ප්‍රමාණයක් එකවර පෙන්වන්න පුළුවන්ද කියන එක තමයි අපි resolution කියලා කියන්නේ. නමුත් density, pixel density කියලා කියන්නේ how big each pixel is in actual size. screen එකේ පෙන්වන pixel එකක් කොච්චර විශාලද කියන එක තමයි pixel density එකෙන් කතා කරන්නේ. හරි. අපි ඊළඟට යමු. මෙන්න මේ theory එක. එතකොට larger the resolution more the pixel density. resolution එක සහ pixel density එක අතර තියෙන connection එක මෙන්න මේකයි. resolution එක වැඩි වෙන්න pixel density එක වැඩි වෙනවා. resolution එක වැඩි වෙන්න pixel density එක වැඩි වෙනවා. ඕක තමයි මේ resolution එක සහ pixel density එක අතර තියෙන connection එක. ඊළඟට මම කතා කරන්න හිතුවා පොඩ්ඩක් 4K resolution එක කියන්නේ මොකක්ද කියලා. මෙතන image එක පොඩ්ඩක් අපි බලමු. 4K resolution එකයි full HD resolution එකයි අතර පොඩි comparison එකක් තියෙන්නේ. ඒත් එක්කම 4K screen resolution is 4 times greater than
full HD screen කියලා කියනවා. ඉතින් full HD එකට වඩා 4K screen එක quality එකෙන් වැඩි. මේකේ resolution එක වැඩි. ඒ කියන්නේ quality එකත් වැඩි. right pixel ප්‍රමාණය වැඩි කියන්නේ resolution එක වැඩි. ඒක අපි කලින් කතා කරා. එතකොට 4K resolution refers to horizontal display resolution of approximately 4000 pixels. nearly 4000 pixels තියෙනවා totally මෙන්න මේ 4K screen එක. ඉතින් ඔන්න ඕක තමයි full HD සහ 4K screens දෙක අතර කතාව. මේ හැම එකක්ම depend වෙන්නේ ඇත්තටම resolution එක සහ pixel density එක මත. pixel density එක වැඩි වෙන්න resolution එක වැඩි. ඉතින් මං හිතනවා ඔයගලන්ට අද වීඩියෝ එකෙන් තේරෙන්නේ නැති කියලා මොකක්ද මේ pixel density එක සහ resolution එක කියන්නේ කියලා. ගොඩක් කට්ටිය හිතන් හිටියා මේ දෙකම එකම එක කියලා. නමුත් මේ දෙක එකයි නෙවෙයි. දෙක different two terms. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගලන් හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝටම සුබ දවසක්.